ඔන්න යාළුවනේ, අපි අලුත් වීඩියෝ එකක් ගෙනාවා. මේ මොකද්ද කරන්නේ බලමුකෝ, කෝටු කෑලි ලඩු කෑලි හොයාගෙන. මොනවා කරනවද මේ ජෝඩුව? ඈ බොලේ, නත්තල් ගහක් හදනද මෙච්චර මේ දඟලන්නේ? ආ ඔය කරලා තියෙන්නේ කලින්ම තඩුවත් එල්ලගෙන. ඕන් එකෙක් ගිහින් මෙන්න මේක වටේ දඟලනවා. ඔච්චර දඟලන්න ඕන ද අනේ ඕකට. පුදුම දැඟලිල්ලක් නේ මේක. ආ තව කැරකෙනවා, තව කැරකෙනවා. ආ ආ යන්තම් මොලේ පෑදුනා. ඔන්න ඉතින් අනිත් එක්කෙනත් ඇවිත්. අච්චර කැරකෙමිලා දඟලලා තියෙන නත්තල් ගහක් හදන්නනේ. ඔන්න දැන් නම් තඩුව අයින් කළා. ඔන්න උදව්වට ආපු එකාට ගහන්නත් යනවා. ඕක තමයි කියන්නේ දෝ කරන්න ආවම ගුටි කන්නත් වෙනවා කියලා. දැන් ඔන්න ටික ටික නත්තල් ගහ හැදිලා හැදිලා යනවා වගේ. කෝටු කෑලි ලනු කෑලි අරගෙන දඟලලා තියෙන්නේ මේකටනේ. ඔන්න ඔන්න ඉතින්. ඕවා තියෙන්නේ ඔළුවේ දාගෙන දඟලන්න නෙමෙයි මෝඩ ළමයෝ. ඕක ඔළුවේ දාගෙන දඟලන්න ඕන නම් ඔහොම එල්ලෙන්න එපා බිත්තියේ. පොඩි පොඩි පෙට්ටි, බෝල කෑලි, හිම බලස්සුත් එල්ලලා තියෙනවා නත්තල් ගහේ. ඕන් ඒ පාර අමුත්තෙක් ඇවිල්ලා. වැඩ බලන්නද කොහෙද ඇවිල්ලා තියෙන්නේ? බලාගෙන ඉන්නකෝ අපි හරියට වැඩ ටික කරනවා ඈ. අමාරුවෙන් අමාරුවෙන් ඒක එල්ලගත්ත කියමුකෝ. ඔහෙ තියෙන්නේ ලස්සනට දැන්. දැන් තියෙන්නේ නත්තල් ගහට ලයිට් දාන්න. ඇති යන්තම් දැන්වත් තරුව හරි වෙලාවට දාගත්තා. ඕන ලයිට් පත්තු වෙනවා. මේකේ ලස්සන රෑට තමයි. ඔය තියෙන නත්තල් ගහ ලස්සනට. එහෙනම් ඉතින් ලබන්නා වූ නත්තල සුබම සුබ නත්තලක් වේවා කියලා ලෝකවාසී හැමෝටම ප්‍රාර්ථනා කරනවා..